අයිබෝවන්, අපි මේ අද යන්නේ අපි මීට කලින් දැකලා නැති විශේෂ තැනක් බලන්න. ඒ තමයි ඩයිමන්ඩ් හෙඩ් වෝල්කැනෝ ක්‍රේටර් එක. සිංහලෙන් කිව්වොත් දියමන්ති හිස ගිනිකඳු කුහරය. බහුතරයක් ලංකාවේ අපි ගිනිකඳු දැකලා නැහැනේ. එහෙම දකින්න නම් අපි වෙන රටක සංචාරය කරන්න ඕනේ. හැමෝටම මේ අවස්ථාව නොලැබෙන නිසා අපි හිතුවා ඒ අත්දැකීම ඔයාලා එක්ක බෙදාගන්න. අපි මේ ඇවිල්ලා ඉන්නේ හවායි වලට. හවායි කියන්නේ පැසිෆික් සාගරයේ ගිනිකඳු ආශ්‍රිතව නිර්මාණය වුණු දූපත් සමූහයකට. මේක තමයි ඇමරිකාවේ 50 වැනි ප්‍රාන්තය. මේ ප්‍රාන්ත සමූහය අතරින් 3 වැනියට විශාලතම ප්‍රාන්තය තමයි ඔආහු කියන්නේ. අපි මේ ඇවිල්ලා ඉන්නේ ඔආහු වලට. ඔආහු තමයි සංචාරක ආකර්ෂණය, ටුවරිස්ට් ඇට්‍රැක්ෂන් එක වැඩිම දූපත. ඒකට කියනවා ද ගැදරින් ප්ලේස් කියලා. මොකද හොටෙල්ස්, ඇක්ටිවිටීස්, ඇඩ්වෙන්චර්ස්, ටුවර්ස් මේ ඔක්කොම බහුලව තියෙන්නේ මේ දූපතේ. ඉතින් ගොඩාක් සංචාරක ආකර්ෂණයක් තියෙනවා මේ දූපතට. ඔආහු වයිකිකි වෙරළ තීරයේ තියෙන දියමන්ති හිස ඩයමන්ඩ් හෙඩ්. ඉතින් මේ සංචාරක ආකර්ෂණය දිනාගත් ප්‍රධාන ස්ථානවලින් එකක්. මේ පේනවා නේද අනිතයි ආනටයි තියෙන උනන්දුව? ඒ දෙන්න හරිම විනෝද වුණා මේ හවායි වල තියෙන ලංකාවේ වගේ පරිසරය දැකලා. ඔයාලට පේනවා ඇති ගොඩාක් අරලිය ගස් එහෙම තියෙනවා. හවායි කියන්නේ ට්‍රොපිකල් අයිලන්ඩ් එකක්නේ. ඒ කියන්නේ නිවර්තන කලාපීය දූපතක්. ලංකාව වගේම ලංකාවට ආවේනික ගොඩාක් ගස් වර්ග, පළතුරු වර්ග අපිට හවායි වල දැක ගන්න පුළුවන් වුණා. කතාවෙන් කතාවෙන් දන්නේම නැතුව අපි ගමනාන්තයට ආවා. පුංචි දූපතක්නේ, පාකින් ටිකක් ප්‍රශ්න. සතියන්ත දවසක් නිසා අපි අපේ කාර් එක ළඟ තියෙන කොලේජ් පාකින් එකක පාක් කරලා තමයි අපි මේ උඩට ඇවිදගෙන යන්නේ. වාහනෙන්ම ක්‍රේට් එක ඇතුළට යනවා නම් අපි වේලාසනින් රිසර්ව් කරන්න ඕනේ. අපි ඒක දැනගෙන හිටපු නැති නිසා කලින් දවසේ අපිට ඇවිල්ලා හැරිලා යන්න සිද්ධ වුණා. ඉතින් ගොඩක් අය මෙතනට එන්න පබ්ලික් ට්‍රාන්ස්පෝර්ටේෂන් පාවිච්චි කරනවා. කන්ද නැගගෙන උඩට යනකොට වටේ හරිම ලස්සනට පේනවා. පරිසරයේ තියෙන පුදුමාකාර ලස්සන. අර ඔයාලට ඈත පේන පුංචි කඳු තුඩ කෝලාව කඳු පන්ති කඳු මුදුන. ඔආහු වල තියෙන ලාබාලතම ගිනිකඳු පන්තිය තමයි කෝලාව කියන්නේ. වැඩි විස්තර දැනගන්න පොඩ්ඩක් වීඩියෝ එක පෝස්ට් කරලා මේ පුවරුව දිහා බැලුවොත් ඔයගලන්ට පුළුවන් වෙයි. අර ඈත පේන ත්‍රිකෝණ හැඩැති කඳ තවත් මේ වගේම ගිනිකඳු සිදුරක්. ඒක තමයි කොකෝ ක්‍රේට් එක කියන්නේ. ඒ ක්‍රේට් එක ඇතුළ අද බොට්නිකල් ගාඩන් එකක් බවට පත් වෙලා තියෙනවා. ඊට දකුණු පැත්තෙන් තියෙන්නේ හැනවුම බේක. එක බිත්තියක් තුලින් මුහුදු වතුර සිදුරට ගැලීම හේතුවෙන් තමයි මේ හැනවුම බේක නිර්මාණය වෙලා තියෙන්නේ. මේ බේ ඒරියා එක විවිධ මත්ස්‍ය වර්ග සහ කොරල් කරවලින් බහුලයි. ඒ නිසා ස්නෝක්ලින් වලට හරිම ප්‍රසිද්ධයි. ගිනිකඳු සිදුර බිත්තියක හරහා ගිනිකඳු සිදුරට ඇතුල් වෙන්න තමයි යන්නේ. ක්‍රේටර් වෝල් එක ගිනිකඳු සිදුරේ බිත්තිය හරහා තමයි මේ ඔබග නිර්මාණය වෙලා තියෙන්නේ. මේ තියෙන එන්ට්‍රන්ස් එක අපේ රිසර්වේෂන් එක මෙතනින් චෙක් කරලා තමයි අපි ඇතුළට යවන්නේ. එළියෙන් පාක් කළ අනිවාර්යෙන්ම රිසර්වේෂන් එකක් තියෙන්න ඕනේ ඇතුළට යන්න.
විශේෂයෙන්ම ජූනි ජූනි මාසවල හවායි එන්න බලාපොරොත්තු වෙන එක්කෙනෙක් නම් අනිවාර්යෙන්ම මතක තබා ගත යුතු දෙයක් තමයි එන්න කලින් තමන් යන tourist attractions වලට අදාළව reservations bookings කරන එක. මොකද ජූනි ජූලි කියන්නේ හරිම crowded මාස දෙකක්. මේ තියෙන visitor center එක මෙතන ඉඳන් තමයි creator wall එක මුද්‍රණයට නගින්න යන ගමන ආරම්භ වෙන්නේ. මේ ගමනට පැයක් එකහමාරක් වගේ ගත වෙයි කියලා අපි හිතනවා. පුංචියක් එක්ක නම් මේ ගමන ටිකක් දුෂ්කරයි. මොකද ඉතින් මේ තද ආවේ මේ වගේ කඳු නගින්න ඒගොල්ලන්ගේ එච්චර කැමැත්තක් නැහනේ. විසිට් කරන කෙනෙක් අනිවාර්යෙන්ම කළ යුතු දෙයක් තමයි තමන් සංචාරය කරන්න කලින් ඒ සංචාරය කිරීමට નિયમિત ඔයාලා කැමති තැන්වලට අදාළව ඒ bookings reservations කරන එක. මොකද අපිට ගොඩක් තැන් මිස් වුණා අපි එහෙම නොකරපු නිසා. මේක පුංචි දූපතක්නේ. ඉතින් ගොඩාක් ඉන්න සංචාරක පිරිසත් එක්ක ඒ bookings reservations බොහොම ටිකයි තියෙන්නේ. ඉතින් ඒක අපි කලින්ම කරන්න ඕනේ. එහෙම නැත්නම් ගොඩක් වෙලාවට තවත් වෙන දෙයක් තමයි කාලගුණ හේතුන් මත ඒ කරපු reservations booking ඒගොල්ලෝ cancel කරනවා. ඉතින් අපිට ගොඩක් එහෙම දේවල් වලට මූණ දෙන්න වුණා. අපිට ගොඩක් තැන් බලන්න යන්න තියෙනේම මිස් වුණා. අපිට එහෙම book කරගන්න බැරි වෙච්ච නිසා සහ සමහර දේවල් cancel වුණ නිසා. මාරුවෙන් මාරුවට උස්සගෙන තමයි අපිට නගින්න සිද්ධ වුණේ. දිකටම නැගලා චුට්ටක් මහන්සි නිසා අපි පොන්චි බ්‍රේක් එකක් ගත්තා. මෙතනට ක්‍රේටර් එක ඇතුළත සහ වටේට හරිම ලස්සනට පේනවා. පුදුමාකාර ලස්සනක්, හරිම සුන්දරයි. ඒ පාටවල් ඇහැට පුදුමාකාර සනීපයක් ගේන්නේ. අහස, වළා, කුළුවේ, මුහුද හරිම ලස්සනයි. ඒ ලස්සන වචන කරන්න බැරි තරම්. අර ඇතින් පේන්නේ අපි ඇතුළ වුණු උමග සහ විසිට සෙන්ටර් එක. මේ පඩි ටික නැගගෙන අපි යන්නේ තවත් පුංචි උමගකට. මෙතන පඩි 74ක් තියෙනවා අපිට නගින්න. පුංචි උමගක් කිව්වට පුංචිමත් නෑ, ඒක හරිම දිගයි, ඒ වගේම කළුවරයි.
තවත් පඩි 225කින් යුක්ත පඩි පෙළක් අපිට හම්බ වෙනවා. ඒ පඩි පෙළ තවත් පටු උමගකට සම්බන්ධ වෙනවා. අපි මේ යන්නේ ලෝක යුද්ධ සමයේ නිර්මාණය වුණු බංකරයක් ඇතුළට. මේ බංකරය හරහා තමයි ක්‍රේට් එක මුදුනට යන්න මේ පාර තියෙන්නේ. අවශ්‍ය නම් කෙනෙකුට මේ බංකරේ මග ඇරලා යන්න තවත් පාරක් වෙනම තියෙනවා. සම්බන්ධ වෙන්නේ තවත් දඟර පඩි පෙළකට. පළවෙනි ලෝක යුද්ධ සමය. ඒ කියන්නේ 1910 තමයි මේ බංකරය නිර්මාණය වෙලා තියෙන්නේ. ෆයර් කන්ට්‍රෝල් ස්ටේෂන් එකක් විදියට තමයි මේ බංකරය පවත්වාගෙන ගිහිල්ලා තියෙන්නේ. බංකරෙන් එළියට එනවා. මේ දකින දර්ශනයන් වචන වලින් කියලා නිම කරන්න බැරි තරම්. අර පේන්නේ ඈත ලයිට් හවුස් එක. මුහුදේ පාටවල් ටික හරිම ලස්සනයි. නොගැඹුරු මුහුද හරිම දර්ශනීයයි. ඒ වටේටම තියෙන නොගැඹුරු මුහුද නිසා වෙන්නේ නැති මේ පාටව. ඇස් දෙකට හරිම සනීපයි. හරිම සෞම්‍යයි. පුංචි ඈත් එක්ක චුට්ටක් අමාරුයි මේ දේවල් හරියට හිමීට පටිගත කරගන්න. ඒගොල්ලන් ඉතින් එච්චර මුරන්දුවක් නැහැනේ. ඉතින් ඒක නිසා පුළුවන් උපරිමයෙන්ම උත්සාහ කරලා මේ විදියට මේ දැකපු ලස්සන ඔයාලට ගේන්න අපි රූපගත කළා. අර ඈත පේන්නේ ඔනලුලු ගුවන් තොටුපළ. ගුවන් තොටුපළෙන් ගුවන් යානා ගුවන්ගත කිරීම ආරම්භ කරන විදිය මෙතන ඉඳන් ලස්සනට බලාගන්න පුළුවන්. මෙතෙන්ට පේන්නේ හරියට පියාඹන පුංචි කුරුල්ලෙක් වගේ. හරියට චිත්‍රයක් වගේ. අපි මේ දැන් ඉන්නේ ක්‍රේටර් වෝල් එක මුදුනේ. අර ඈතින් පේන්නේ වයිකිකි වෙරළ තීරය. මෙතනට පර්ල් හාබ එක, හොනලුලු හාබ එක, වයනෑ ගිනි කඳු පන්තිය, කැපියුලානි පාක් එක, ඒ වගේම වයිකිකි බීච් එක සහ හෝටල් පැහැදිලිව පේනවා. වැඩි විස්තර දැනගන්න වීඩියෝ එක මෙතනින් පොඩ්ඩක් පෝස් කළොත් ඔයාලට මේ පුවරුවෙන් බලා ගන්න පුළුවන් වෙයි.
වයිකිකි වෙරළ තීරේ හෝටල් ගොඩනැගීම ආරම්භ වෙන්න 1901 මෝහන කියන හෝටලෙන්. ඊට පස්සේ එක රෝයල් හවායන් හොටෙල් නැත්තම් පින්ක් පැලස් කියලා 1921 වෙනස් වෙනවා. රෝස පාටින් මේ පේන්නේ ඒ පින්ක් පැලස් නැත්තම් රෝයල් හවායන් කියන හෝටලේ තමයි. මුහුදේ පුංචි පුංචි කළු පාට තිත්වලින් පේන්නේ සංචාරකයෝ. මේ ක්‍රේටික ඇතුළ කඳු මුදුනට පේන විදිය. අපේ පුංචි යානට නම් ගොඩක් මහන්සියි මේ ගමන. ඉතින් එයා චුට්ටක් කරදර කරලා ඉක්මනටම ආපහු යන්න ඕනේ කියලා. මහන්සිය ටිකක් අමතක කරලා ආයේ නම් මේ චිත්‍රය රසවින්ද. මේ ලස්සන දාලා ආපහු බැහැලා යන්න නම් හිත දුන්නෙම නෑ. එච්චරට ලස්සනයි. මේ බංකරයක් මත හෙලිකොප්ටර් පෑඩ් එකක් උඩ පින්තූර ගනිමින් විනෝද වෙන සංචාරකයෝ. අපි කඳු මුදුනට එනකොට ආවේ බංකරය හරහා මාර්ගයේනේ. ඉතින් අපි පල්ලෙහාට යන්න තෝරගත්තේ අනිත් විකල්ප මාර්ගය.
ඒක ඇතුලේ විවිධ වර්ගයේ ලස්සන පක්ෂීන් දැක ගන්න පුළුවන්. මේ එන සංචාරකයෝ ඒ අයට කෑම දීලා පුරුදු කරගෙන නිසා ඒකලන් කිසි බයක් නැහැ. සාමාන්‍යයෙන් දැන්වීම් කූරුවල ගහලා තියෙන්නේ නම් කූරුවලන්ට කන්න දෙන්න එපා කියලා. ඒත් ඒක එහෙම සිද්ධ වෙන්නේ නැහැ. මේ තියෙන්නේ ක්‍රේට් එක ඇතුලේ අපිට දැක ගන්න පුළුවන් කුරුළු වර්ග. අපි දන්න කියන දැකලා පුරුදු එක්කෙනෙකුත් ඉන්නවා. මයිනන් හවායි වලට ගෙනල්ලා තියෙන්නේ 1865. සේනාදළඹ ව්‍යාප්තියෙන් බේරෙන්න තමයි ඉන්දියාවෙන් මයිනන් හවායි වලට ගෙනල්ලා තියෙන්නේ. අනිත් කුරුළු වර්ග දැනගන්න මේ වීඩියෝ එක පෝස්ට් කරලා බලන්න. කොබේ යුගෙන දන්නව නේද? මෙයාලවත් මෙහාට හඳුන්වලා දීලා තියෙන්නේ ආසියාවෙන්. පරණි සහ කොබෙයෝ දෙගොල්ලන්ම එකම කුරුළු පවුලකට අයත් ඒ පුංචි පුංචි වෙනස්කම් තියෙන කුරුළු විශේෂ දෙකක්. ඩයමන්ඩ් හෙඩ් ක්‍රේට් එක ගැන තවදුරටත් උනන්දු වෙන අයට වැඩි විස්තර මේ පුවරවලින් දැනගන්න පුළුවන්. ඒ නිසා අවශ්‍ය නම් අවශ්‍ය තැන්වල වීඩියෝ එක පෝස්ට් කරලා මේ ගැන දැනගන්න. ගොඩක් විස්තර කියන්න තියෙන නිසා ඒ හැමදේම ඔයාලට කියන්න මේ වීඩියෝ එකේ කාලය මදි. අපි සාමාන්‍යයෙන් පුරුද්දක් විදියට යන හැම තැනකටම අදාළව මැග්නට් ස්විනියස් අරගන්නවා. අපිට මතක සටහන් විදියට ගෙදර ශීතකරණයේ අලවන්න. වෙන්ඩින් මැෂින් හරියට වැඩ කළේ නැහැ. ඉතින් අපිට වතුර බෝතලයක් ගන්න පුංචි යුද්ධයක් කරන්න වුණා. මේ තියෙන ක්‍රේට් එක ඇතුලේ අපිට දැක ගන්න පුළුවන් මල් වර්ග. ඉතින් ඔහොම තමයි ඩයමන්ඩ් හෙඩ් ක්‍රේට් එකේ අපේ සංචාරය නිම වුණේ. ඔයාලට අලුත් අත්දැකීමක් එකතු වුණා කියලා විශ්වාස කරනවා. අපි හැමෝම කැමති මේ ලෝකේ හැම ලස්සන විශේෂ තැනක්ම අපේ පියවි ඇසින්ම දැකගන්න. ඒත් අපි හැමෝටම ඒ හැමදේම දැකගන්න ලැබෙන්නේ නැහැ. ඉතින් මේ වීඩියෝ එකෙන් අපිට පුළුවන් අපි දැකපු දේවල් ඔයාලත් එක්ක බෙදාගන්න. වගේ කුකුල්ලු ඉන්නවා, මයිනෝ ඉන්නවා. කුකුල්ලු හැබැයි ඉන්නේ නිදැල්ලේ, කොටි කරලා නෙමෙයි. ගොඩක් තියෙනවා.
ඉන්නවත්. ලංකාවට යන්න සියල්ල සූදානම් කරලා තිබියදීත් අපිට ඒ සියලු බලාපොරොත්තු අත්හැරගන්න සිද්ධ වුණා රටේ පවතින තත්ත්වය නිසා. ඒකෙන් නම් පුංචි දුකක් තිබුණා. ලංකාව හා සමාන ගොඩක් අත්දැකීම් අපිට හවායි දූපත්වලදී විඳින්න පුළුවන් වුණා. ඉතින් ඒ ගැන අපිට හරි සතුටුයි. හවායි දූපත්වල අපි ගත කරපු කාලය අතරතුර අපි සංචාරය කරපු අනිත් තැන්වල වීඩියෝ මේ වගේම ඔයාලත් එක්ක ෂෙයා කරගන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.